අයිවන් පුතේ දවස් කීපයකට පස්සේ තමයි අද මේ ඔයාලව හම්බෙන්නේ. ඒකට හේතු කීපයක් තිබුණා. මොකද පහුගිය දවස්වල ටිකක් වැස්ස වැඩි වුණත් එක්ක කලින් රෙකෝඩින් කර හිටපු ස්ථානය චුට්ටක් අපහසුතාවයකට පත් වුණා. ඒ කියන්නේ ඒකේ වැස්ස වෙලාවට සෑහෙන ලොකු ශබ්දයක් එනවා. ඒත් එක්කම රෙකෝඩින් කටයුතු කරගෙන යන්න අපහසුතාවයක් ඇති වුණා. ඉතින් කලින් එහෙම ලොකු බාධාවක් ඇති වුණේ නැහැ. මොකද පහුගිය දවස්වල දවස් 30ෙම වහින්න පටන් ගත්තානේ. එතකොට ඒ කාරණාත් එක්ක වැඩේ කරගෙන යන එක පොඩ්ඩක් අමාරු වුණා. ඒ නිසා සම්පූර්ණයෙන්ම වෙන ක්ලාස් රූම් එකකට මාරු වෙන්න වුණා. ඉතින් ඒ මාරු වෙන්න යද්දී පොඩ්ඩක් සලකලා බලන්න වුණා. වහිද්දී ඕනම වෙලාවක පන්තිය කරගෙන යන්න පුළුවන් තැනක්. ඉතින් එහෙම තැනක් හොයාගෙන පොඩ්ඩක් එතන කලින් තැන වගේ නෙවෙයි, ටිකක් ලොකු හෝල් එකක්. ඒ නිසා ලයිට්නින් කන්ඩිෂන් පොඩ්ඩක් බලන්න වුණා. ඉතින් ඒවත් එක්ක මේ ෆ්ලෑෂර් හදාගෙන ඒවා මේවා කරගෙන පොඩ්ඩක් කවර් කරගෙන ග්ලාස් තිබ්බ තැන්. ඉතින් එහෙම පොඩි වෙනස්කම් ටිකක් කරගන්න පොඩි කාලයක් ගියා. ඒක නිසා තමයි ඒක පොඩ්ඩක් ප්‍රමාද වුණේ. හරි. කලින් සෙෂන් එකේදී අපි නවත්තලා තිබුණේ 35 වෙනි ප්‍රශ්නේ. ඒ කියන්නේ 2015 MCQ පේපර් එකේ 35 වෙනි ප්‍රශ්නේ තමයි නවත්තලා තිබ්බේ. එතන අද අපිට කරගෙන යන්න තියෙන්නේ 36 ඉඳලා. හරි. එතකොට මම මුලින්ම චුට්ටක් මේ වගේ මේ වගේ රිලේෂනල් ස්කීම් එකක්. හරි, මොනවද ඔයාලට කියන්නේ? රිලේෂනල් ස්කීම. ඒ කියන්නේ ඕක කොහෙන්ද ව්‍යුත්පන්න කරගෙන තියෙන්නේ? ඕක අරගෙන තියෙන්නේ කොහෙන්ද කිව්වොත් එහෙම? කොහෙන්ද මේක අරගෙන තියෙන්නේ? ER ඩයග්‍රෑම් එකෙන් තමයි අපි රිලේෂනල් ස්කීම ව්‍යුත්පන්න කරගන්නේ. ER ඩයග්‍රෑම් වලින් තමයි මෙන්න මේ රිලේෂනල් ස්කීම කියන ඒවා අපි ගන්නෙ. රිලේෂනල් ස්කීම ව්‍යුත්පන්න කරගන්නේ ER ඩයග්‍රෑම් වලින්. එතකොට මේවට අපි කියනවා සම්බන්ධතා පරිපාටි. ස්කීමා කියන්නේ. ඊට පස්සේ තව ඕනනම් වචනයක් කියනවා සම්බන්ධතා පරික්‍රමාව කියලාත් කියනවා ඔකට. ඔය ලියලා තියෙන එකට කියනවා සම්බන්ධතා පරික්‍රමාව. ඔය වචන ඔක්කොම ඔය දෙකම පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට මම දැකලා තියෙන පේපර්ස් වල නම් සම්බන්ධතා පරික්‍රමාව කියන වචනේ තමයි ගොඩක් වෙලාවට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වචන දෙකම දැනගෙන ඉන්න එක කොහොමදත් හොඳයිනේ. හරි. ඔන්න එතකොට රිලේෂනල් ස්කීම් එකක් දීලා තියෙනවා. දැන් මේ රිලේෂනල් ස්කීම එක පාවිච්චි කරලා තමයි අපිට උත්තර ටික සපයන්න වෙන්නේ. දැන් මේක දැකපුවාම මුලින්ම දැනගන්න ඕන මොනවද? ටේබල් කීයක් තියෙනවද? 4ක්. ඩේටාබේස් එකේ වගු 4ක් තියෙනවා. ඒ වගු 4 විස්තර ටික තමයි මේ කොලම්ස් ටික. මේ වගු 4 මොනවද? ප්‍රෝග්‍රෑමර්, ක්ලයන්ට්, ප්‍රොජෙක්ට්, වර්ක්ෆ්ලෝ. මෙන්න මේ ටේබල් 4 තියෙන්නේ. ඒතකොට ටේබල් වල කොලම්ස් ටික තමයි මේ වරහන් ඇතුලේ දීලා තියෙන්නේ. ඒතකොට දැන් පොඩි අදහසක් ගන්න කොහොමද ER ඩයග්‍රෑම් එක ඇතුලේ තියෙන්න ඇත්තේ කියලා. හරි. ER ඩයග්‍රෑම් එක ඇතුලේ කොහොම ඕක තියෙන්න ඇතිද? මෙහෙමයි. දැන් ප්‍රෝග්‍රෑමර් කියලා එන්ටිටි එකක් තියෙන්න ඇති. ඔන්න එන්ටිටි එක ලකුණු කරා ER ඩයග්‍රෑම් එකේ. ඊට පස්සේ ඒකේ ප්‍රයිමරි කී එක ලකුණු කරලා තියෙනවා ප්‍රෝග්‍රෑමර් ID කියලා. ප්‍රෝග්‍රෑමර් ID. හරි. ඔන්න ඒක ප්‍රාථමික අතුර. හරි. ඊළඟට ප්‍රෝග්‍රෑමර් name. දැන් ඔකේ තියෙන ඒවා හරියටම ලියන්න ඕනේ.
programmer name. ඊළඟට gender. ඊළඟට NIC. මෙන්න මේ වගේ ඒවා දැන් ඔය ඊතුරු attributes ටිකත් වටේට එනවා. right. එතකොට දැන් ER diagram එකනේ මේ පෙන්නලා තියෙන්නේ. ER diagram එක relational schema. අන්න අර විදිහට table වල ආකෘතිය එහෙම නැත්නම් blueprint එක අපි කියලා. මෙහෙම කියනවා blueprint එක කියලා කියනවා. table ටික හදන්න කලින් database එකේ blueprint එක. එතකොට දැන් මොකද වෙන්නේ? entity එක table එකක් බවට පත් වෙනවා. entity එක table එකක් බවට පත් වෙනවා. entity එක table එකක් බවට පත් වෙනවා. ඊට පස්සේ attributes columns බවට පත් වෙනවා. සරලම දේ ඕකයි. ඕක තියෙනවා ඉගෙන ගන්න දේවල් හැම වෙලාවෙම මේකේ වෙනස් වෙන තැන් ඒ කියන්නේ විශේෂ දේවල් ටික ඉගෙන ගන්න ඕන foreign key සම්බන්ධ කරන විදිය ඒවා ඉගෙන ගන්න ඕන වෙනම දැන් ඕක ටිකක් පොඩි ක්‍රියාවලියක්නේ process එකක් pure කීපයක තියෙන. මොකද ER diagram එකක් pure කීපයක process එකක් විදිහට තමයි අපි අර විදිහ relational scheme එක ලියා ගන්න. මම දැන් මේ ඔයාලට පොඩ්ඩක් නිකන් මතක් කරේ කොහොමද මේක කරගන්නේ කියන එක. entity එකක් table එකක් බවට පත් වෙනවා. අන්න programmer කියලා table එකක් හැදිලා තියෙනවා. එතකොට attributes programmer ID, programmer name, gender, NIC මෙන්න ඒවා table එකේ columns බවට පත් වෙලා. හරි මම නිකමට මතක් කරේ ඔක කොහොමයි සිද්ධ වෙන්නේ කියලා. මෙහෙම තිබ්බ ER diagram එකකින් තමයි අර table ටික ව්‍යුත්පන්න කරගෙන තියෙන්නේ. හරි ව්‍යුත්පන්න කරගත්ත table ටික අපිට දීලා තියෙනවා. අපිට එතනින් එහාටයි කතා කරන්න තියෙන්නේ. බලමු. හරි 36 සිට 38 තෙක් ප්‍රශ්නවලට පිළිතුරු දීම සඳහා පහත දක්වා ඇති සම්බන්ධතා සලකන්න. දැන් මේකේ පොඩ්ඩක් ප්‍රයිමරි කී ටික එහෙම පැහැදිලිව ලකුණු කරගමුනේ. දැන් මම මෙතෙන්දි කියන්නේ පුතේ ඔයාලට දැන් මේ ප්‍රශ්නේ කරපුවාම මේ ප්‍රශ්න ටික කරපුවාම මේකට උත්තර හොයන එක නෙවෙයි. දැන් ඔයාලා උත්තර ලියන්න කාලයක් දුන්නානේ. හරි එතකොට ඔයාලා දැන් මේකට උත්තර ලියලා තියෙන්නේ. එතකොට හරි වැරද්ද බලා ගන්න එකත් ඕමනයි තමයි. හැබැයි තවත් මේ විදිහේ ප්‍රශ්නයක් ආවහම ඒකට අපි ලෑස්ති වෙන්න ඕනේ. එතකොට දැන් ඔයාලා මොකද කරන්න ඕන? දැන් මේකට මේක ස්ටඩි කරද්දි මේකට රිවිව් කරද්දි ඔයාලා බලන්න ඕන කොහොමද ER diagram එකකින් table එකක් ව්‍යුත්පන්න කරන ක්‍රම ටික. හරි ඒවා සටහන් ටික ආවව බලලා notes බලලා කොහොමද මේක අරගත්තේ කියන එක මේ වගේ දේවල් කරන්න කියන එක බලා ගන්න ඕන. මොකද අපි දන්නේ නැහනේ ආයෙ තව අවුරුද්දක දැන් 21 අපිට මේ වගේ ප්‍රශ්නයක් හම්බෙයිද කියලා දන්නේ නැහැ. ඒත් අපි ඕන එකට ලෑස්ති වෙලා ඉන්න ඕනේ. එතකොට මේකේ හොඳට ඉගෙන ගන්න ඕන දේ තමයි පුතේ මේක බේසික් එක. මේක තියරි එක මොකද්ද? මේ වගේ ආව කරන්නේ කොහොමද කියන එක හොඳට ඔළුවට දා ගන්න ඕනේ. නැතුව අපිට මේකේ අංකේ උත්තරේ අංකේ වැඩක් නැහැ. මම ඒකයි මේ ඩිස්කෂන් එකේදී මම කිව්වේ මේක සාමාන්‍ය මේ පේපර් ඩිස්කෂන් එකක් විදිහට දැන් උත්තර ටික කියාගෙන යන එකක් නෙවෙයි. මේක වටේ පිටේ තියරි ටිකක් මතක් කරලා මේකේ අපි කතා කරන්න ඕන දේවල් ටික කතා කරලා තමයි ඉස්සරහට යන්නේ. දැන් programmer ID එක primary key එක. client ID client table එකේ primary key එක. project ID project table එකේ primary key එක. දැන් work4 කියලා තියෙනවා. work4 එකේ සංයුක්ත ප්‍රාථමික යතුරක් තියෙන්නේ. ඒ work4 එකේ සංයුක්ත ප්‍රාථමික යතුර හැදිලා තියෙන්නේ මෙහෙමයි පුතේ. programmer ID programmer table එකේ primary key එක තමයි මේ programmer ID කියලා කියන්නේ. project ID project table එකේ තමයි primary key එක තමයි project ID කියලා කියන්නේ. හරි. එතකොට එහෙනම් දැන් අපිට අදහසක් ගන්න පුළුවන් මොකද්ද? programmer එකේ primary key එක මෙතෙන්ද foreign key එක වෙලා ඇවිල්ලා. ඊට පස්සේ project
ටේබල් එකේ තියෙන project ID එක මෙතෙන්ද foreign key එක වෙලා ආගන්තුක යතුරු වෙලා ඇවිල්ලා ඊට පස්සේ ඒ ආගන්තුක යතුරු දෙක එකතු කරලා සංයුක්ත ප්‍රාථමික යතුරක් නිර්මාණය කරලා තියෙනවා. එතකොට මේකේ work4 කියන ටේබල් එකේ primary key එක වෙන්නේ මොකද්ද? programmer ID, project ID කියන එක තමයි primary key එක වෙන්නේ. එතකොට ඔයාලා දැනගන්න ඕන කරුණු කාරණා කීපයක් තියෙනවා. ඕක කොහොමද ER diagram එකේ තියෙන්න ඇත්තේ කියන එක පොඩ්ඩක් ඔළුවට දාගන්න ඕන. හරි. මම මෙහෙම ඔකේ සම්බන්ධතා ටික ලකුණු කරොත් හොඳයි කියලා හිතෙනවා. අපිට දීලා තියෙනවා මම ඔක ER diagram එකේ කොහොම තියෙන්නේ නැද්ද කියලා විස්තර කරලා දෙන්නද? එතකොට හොඳයි නේ. මෙන්න මෙහෙම ගන්න පුළුවන් අපිට. ඔක තියෙන්නේ නැත්තේ මෙන්න මෙහෙම. programmer entity එක. ඊට පස්සේ තියෙනවා project entity එක. තව පොඩ්ඩක් එහාට කරලා ලියාගත්තා නම් ලේසි මොකද? සීමාවන් අද ලකුණු කරගෙන නැහැ. ඒ නිසා වෙනදා නම් බෝඩ් එකේ සීමාවන් ටික පොඩ්ඩක් දාගන්නවා කොතනින්ද ස්ක්‍රීන් එක කට් වෙන්නේ කියලා. program entity එක. ඊට පස්සේ project entity එක. ඊට පස්සේ මෙතන සම්බන්ධතාවයක් තියෙනවා. මොකද්ද? work4 programmer කෙනෙක් project එක වැඩ කරනවා කියන අදහස උදන තියෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? මේකේ primary key එක programmer ID. මේකේ primary key එක project ID. මේක. දැන් අපිට තීරණය කරන්න බෑ programmer සහ project අතර සම්බන්ධතාවය one to one ද one to many ද sorry one to one නම් වෙන්න ගොඩක් වෙලාවට chance එකක් නැහැ. one to many ද many to many ද කියලා අපිට තීරණය කරන්න බෑ. හේතුව වගු දීලා එක්ක දත්ත දීලා තියෙන්න ඕන, දත්ත කීපයක් දාපු වගු පෙන්වන්න ඕන අපිට ඒ සම්බන්ධතාවය හඳුනා ගන්න. එහෙම නැත්නම් ඒක මොකක් හරි විස්තරයක් programmer සහ project අතර තියෙන්නේ මේ වගේ සම්බන්ධයක් කියලා විස්තරයක් දෙන්න ඕන. එහෙම මොනවද දැන් අපිට දීලා නැහැ. එහෙම දීලා නැති වෙලාවට අපි මොකද කරන්නේ? හරි. දැන් මේ work4 කියලා ටේබල් එකක් හැදලා තියෙනවනේ දරුවෝ. ඒකට ඇවිල්ලා තියෙන මොකද්ද? programmer ID, project ID තමයි primary key එක වෙලා තියෙන්නේ. හරි. ඒකේ තව attribute දෙකක් තියෙනවා. මොනවාද? start date, end date. ඒ කියන්නේ programmer කෙනෙක් project එකට සම්බන්ධ වුණ දවසයි ඒකෙන් අයින් වුණ දවසයි. හරි. එතකොට දැන් start date කියලා කිව්වේ project එකට සම්බන්ධ වෙන දවස. programmer කෙනෙක්. end date කියලා කියන්නේ programmer කෙනෙක් ඒ project එකෙන් ඉවත් වුණ දවස. එතකොට programmer කියන entity එකට අදාළ programmer අදාළ attributes නේ programmer ID, name, address, email, city ඒ වගේ දේවල් නේ, degree ඒ වගේ දේවල් තමයි programmerට අයිති. එතන project එකට project ID, project name, project එකේ විස්තර ටික ඒ සම්බන්ධ දේවල් ටික තමයි මේකට අයිති. එතකොට start date, end date දැන් programmer කෙනෙක් project එකකට සම්බන්ධ වුණ දවස සහ ඒකෙන් ඉවත් වුණ දවස අයිති සම්බන්ධතාවයට. මොකද මේ සම්බන්ධතාවය නිසානේ programmer කෙනෙක් සහ
ප්‍රොජෙක්ට් එකක් සම්බන්ධ වෙන්නේ. start date end date. දැන් මේ සම්බන්ධය කොහොම වෙන්න පුළුවන්ද? 1 to many වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් many to many සම්බන්ධතාවයක් වෙන්නත් පුළුවන්. 1 to many වෙන්නේ කොහොමද? එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක් ප්‍රොජෙක්ට් කීපයක වැඩ කරනවා. හැබැයි එක බෑනේ 1 to many වෙන්න ඕන අනිත් පැත්තට. මෙහෙම වෙන්න ඕන. මෙහෙම වෙන්න පුළුවන්. ඒක කොහොමද එන්නේ? ප්‍රෝග්‍රෑමර් සහ ප්‍රොජෙක්ට් අතර සම්බන්ධතාවය. මට පොඩි වෙලාවක් දෙන්න මේ ස්ක්‍රීන් එකේ මාජින් එක පොඩ්ඩක් ලකුණු කරගන්න ඕන. දැන් ප්‍රෝග්‍රෑමර් ප්‍රොජෙක්ට් එතකොට අපි දැන් මෙහෙම එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට ප්‍රොජෙක්ට් එකකටයි සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම එක ප්‍රොජෙක්ට් එකකට ප්‍රෝග්‍රෑමර්ස්ලා ගොඩක් ඉන්නවා. එක ප්‍රොජෙක්ට් එක සාමාන්‍ය ප්‍රෝග්‍රෑමර්ස්ලා ගොඩක් කරන්නේ. එතකොට 1 to many සම්බන්ධයක් එනවා. අර කියනා වගේ සම්බන්ධයක් එනවා. එහෙම නැත්තම් පුළුවන් මොකද්ද? එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට ප්‍රොජෙක්ට් ගොඩකට සම්බන්ධ වෙන්න පුළුවන්. කීපයකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි එක ප්‍රොජෙක්ට් එකකට ප්‍රෝග්‍රෑමර්ස්ලා ගොඩක් ඉන්නවා. එක ප්‍රොජෙක්ට් එකකට ප්‍රෝග්‍රෑමර්ස්ලා ගොඩක් ඉන්නවා. ඔන්න එතකොට සම්බන්ධතාවය මොකක් වෙන්න ඕනද? many to many සම්බන්ධතාවයක්. ඉතින් මෙතන ගොඩක් වෙලාවට සමහර වෙලාවට තියෙන්න ඕන many to many සම්බන්ධතාවයක්. මේ දෙක එකක් තමයි තියෙන්නේ. දැන් එතකොට මේ මොනවා තිබ්බත් 1 to many තිබ්බත් many to many තිබ්බත් මේ ප්‍රෝග්‍රෑමර් සහ ප්‍රොජෙක්ට් අතර දැන් මෙතන තියෙන සම්බන්ධතාවයට ඇට්‍රිබියුට්ස් තියෙද්දි අනිවාර්යයෙන්ම මෙතෙන්ද ටේබල් එකක් හැදෙන්න ඕන. අපි මේ ඇට්‍රිබියුට්ස් දෙක මේ සම්බන්ධතාවයට අයිති කියලා මේකෙන් හොයාගත්තේ කොහොමද? දැන් work for කියලා ටේබල් එකක් නේ දීලා තියෙන්නේ. ඒ ටේබල් එකට foreign key දෙකක් ඇවිල්ලා තියෙනවා. programmer id සහ project id. programmer id සහ project id foreign key දෙකක් කරලා අරන් තියෙනවා. මෙතෙන්ද foreign key දෙකක් විදිහට අරගෙන තියෙනවා. ඔන්න ඔය විදිහට. එතකොට ඒ foreign key දෙකයි මේ attribute දෙකයි එකතු වෙලා තමයි work for table එක අතන හැදිලා තියෙන්නේ. හරි. එතකොට අපි ඒකෙන් හඳුනාගත්තේ මොකද්ද? දැන් මේ table එකේ work for table එකේ මේ foreign key දෙක තියෙනවා. එතකොට මේ attribute දෙක එහෙනම් කාටද අයිති වෙන්න ඕන? සම්බන්ධතාවයටයි අයිති වෙන්න ඕන කියලා අපිට තීරණය කරන්න පුළුවන්. හරි. ඔන්න දැන් මේ සම්බන්ධ වටේ පිටේ දේවල් ටික කියලා දුන්නා දරුවෝ. දැන් එහෙනම් අපි බලමු කොහොමද ප්‍රශ්න ටික අහලා තියෙන්නේ කියලා. මෙහෙම කියනවා.
පහත් සඳහන් වගන්ති සලකා බලන්න. හරි. අහන්නේ සෑම විටම නිවැරදි වන්නේ පහත් සඳහන් කවර වගන්තිය හෝ වගන්තිද කියලා. 36 බලමු. කියනවා A සෑම විටම නිවැරදි වන්නේ දෙන ලද ඕනෑම අවස්ථාවකදී එක් ක්‍රමලේඛකයෙකු වැඩිමනක් ලෙස ව්‍යාපෘතියක වැඩ කරයි. right. එතකොට අපිට කියනවා මෙන්න මෙහෙම. දැන් මේක දිහා බලාගෙන අරක දිහා බලාගෙන කියන්න අපිට කියන්නේ මං කිව්වා මේකේ සම්බන්ධතාවය 1 to many ද many to many ද කියලා අපිට තීරණය කරන්න දත්ත දීලා නැහැ. මේ දෙක එකක් වෙන්න පුළුවන්. හරි. අපි දන්නේ නැහැ මොකද්ද කියලා. එතකොට මෙයාලා කියනවා සෑම විටම මේ කියන විදිහට නම් මොකද්ද? දෙන ලද ඕනෑම අවස්ථාවකදී ක්‍රමලේඛකයෙකු වැඩිමනක් ලෙස ව්‍යාපෘතියක වැඩිමනක් ලෙස එක් ව්‍යාපෘතියක වැඩ කරයි. හරි. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක් එක ප්‍රොජෙක්ට් එකකලු හැම වෙලාවෙම වැඩ කරන්නේ. එතකොට සම්බන්ධතාවය ගොඩක් වෙලාවට එන්න පුළුවන් 1 to many කියලා. ඒ වුණාට එහෙම කියන්න බෑනේ. අපිට කියන්න පුළුවන් ප්‍රෝග්‍රෑමර් කෙනෙක් ප්‍රොජෙක්ට් කීපයක වැඩ කරනවා කියලා කියන්නත් පුළුවන්. මොකද මේක තීරණය කරන්න අපිට දත්ත ප්‍රමාණවත් දත්ත සපයලා නැහැ. එහෙනම් ඒක වැරදි. අපිට එහෙම තීරණය කරන්න බෑ. B එක් ක්‍රමලේඛකයෙකු දෙන ලද ඕනෑම අවස්ථාවකදී එක් ක්‍රමලේඛකයෙකු දෙන ලද ඕනෑම අවස්ථාවකදී සේවාලාභියෙකු ක්ලයන්ට් වෙත පමණක් අනුයුක්ත කරයි. අපි බලමු ප්‍රෝග්‍රෑමර් සහ ක්ලයන්ට් අතර සම්බන්ධයක් දීලා තියෙනවද ඔකේ? නෑනේ. ප්‍රෝග්‍රෑමර් සහ ක්ලයන්ට් අතර සම්බන්ධයක් ක්‍රමලේඛකයා කියලා කියන්නේ ප්‍රෝග්‍රෑමර් සේවාලාභියා. සේවාලාභියා සහ මෙන්න මේ දෙන්න අතර එක්ක මොකද වෙන්න ඕන? ප්‍රෝග්‍රෑමර් එකේ ප්‍රෝග්‍රෑමර් ID එක මේකේ ෆොරින් කී එක විදිහට තියෙන්න ඕන. තියනවාද ප්‍රෝග්‍රෑමර් ID කියලා එකක් ක්ලයන්ට් ටේබල් එකේ? නෑ. එහෙම නැත්තම් මොකද කරන්න ඕන? එක්කෝ ක්ලයන්ට් ID කියන ප්‍රයිමරි කී එක ප්‍රෝග්‍රෑමර් ටේබල් එකේ තියෙන්න ඕන මොනවා හරි වෙලා. නෑනේ. ක්ලයන්ට් ID කියලා එකක් මේකේ නෑ. යුනිවර්සිටි නේම් මෙතන තියෙන්නේ. right. එහෙනම් මේ දෙක අතර සම්බන්ධතාවයක් මේකේ පෙන්නලා නෑ. ඒකත් වැරදි. ෆොරෙන් කී වලින් පෙන්නලා තියෙන්න ඕනේ මේකේ සම්බන්ධයක් තියෙනවා නම් ක්ලයන්ට් සහ ප්‍රෝග්‍රෑම් අතර. එහෙම එකක් නෑ. C එක් සේවාලාභියෙකු හට එක් ව්‍යාපෘතියකට වඩා පැවතිය හැකිය. එක් සේවාලාභියෙකුට ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර. දැන් බලන්න ඔය ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර සම්බන්ධතාවය. මෙන්න ක්ලයන්ට් ID කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ක්ලයන්ට් ටේබල් එකේ ප්‍රයිමරි කී එක ප්‍රොජෙක්ට් එකට ෆොරින් කී එක වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර සම්බන්ධතාවයක් තියෙනවා. ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර කියලා කියන්නේ දරුවෝ ක්ලයන්ට් කෙනෙක් කියලා කියන්නේ අපි තුමු මම සොෆ්ට්වෙයාර් ෆර්ම් එකක් කරනවා කියලා. එතකොට සොෆ්ට්වෙයාර් ෆර්ම් එකේ මම ප්‍රොජෙක්ට් එකක් කියලා අදහස් කරන්නේ ඒ මොනවා හරි සුපර් මාකට් එකක් හරි යාගේ ආයතනයේට සොෆ්ට්වෙයාර් එකක් එහෙම නැත්නම් මෘදුකාංග පද්ධතියක් තොරතුරු පද්ධතියක් නිර්මාණය කරන එකක් තමයි ප්‍රොජෙක්ට් එකක් කියලා කියන්නේ. එතකොට යම්කිසි ප්‍රොජෙක්ට් එකක් මම හදන්නේ එහෙම නැත්නම් මොනවා හරි තොරතුරු පද්ධතියක් නිර්මාණය කරන්නේ කවුරු හරි ක්ලයන්ට් කෙනෙක්ගේ අවශ්‍යතාවයකනේ. එතකොට ඒ යම්කිසි ප්‍රොජෙක්ට් එකක් හා බැඳිච්චි ක්ලයන්ට් කෙනෙක් ඉන්නවා. කවුරු හරි ආයතනයක ප්‍රධානියෙක් හරි කවුරු හරි කෙනෙක් ඉන්නවා. එයාගේ අවශ්‍යතාවයට තමයි ඒ ප්‍රොජෙක්ට් එක අපේ ආයතනය තුල ක්‍රියාත්මක කරන්නේ. එතකොට ප්‍රොජෙක්ට් එකක් එක්ක ක්ලයන්ට් කෙනෙක් සම්බන්ධ වෙනවා. ඒකයි මෙතන මේ අදහස් කරලා තියෙන්නේ. දැන් ඔය කියන විදිහට බලමු. එක් සේවාලාභියෙකු හට එක් ව්‍යාපෘතියකට වඩා පැවතිය හැක. ඔව්. දැන් මෙහෙම මේ ටිකේ ඕන දේවල් ටික තියෙනවා නම් ඒවා දාගන්න. මම ආය ඔයාලට පැහැදිලි කරලා දීලානේ තියෙන්නේ මේ ඩිස්කෂන් එක යද්දි කොහොමද ඔයාලා කරගන්න ඕනේ කියන එක. මම මේකට වෙනම වෙලාවල් සාමාන්‍යයෙන් වෙන් කරන්නේ නැහැ.
හරි. එතකොට මම දැන් ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර සම්බන්ධතාවයට එන්න. දැන් මම මේක විස්තර කරලා දුන්නා වගේ ඒකත් විස්තර කරලා දෙන්නම්. අපි හිතමු මෙතන සම්බන්ධතාවයට මොනවද නමක් නැහැ කියලා. හැස් ගමුකෝ. තිබ්බා කියලා හිතමුකෝ. මේකේ තියෙනවා client ID. මේක ඔයාලා දන්න එකක්. මම සාමාන්‍යයෙන් පන්තියේ නම් මේක උගන්වලා තියෙන එකක්. හරි. දැන් මේකේ තියෙන විදිහට වෙලා තියෙන්නේ මෙහෙම දෙයක් නේ දරුවෝ. ක්ලයන්ට් එකේ ප්‍රයිමරි කී එක මේකට ෆොරින් කී එක ප්‍රොජෙක්ට් එකට ෆොරින් කී එක වෙලා මේක මේ වගුවට ෆොරින් කී එකක් විදිහට සම්බන්ධ වෙලා. ඒ නිසා තමයි ප්‍රොජෙක්ට් ටේබල් එකේ ඇට්‍රිබියුට් එකක් විදිහට මේ ක්ලයන්ට් ID තියෙන්නේ. එහෙනම් දැන් තීරණය කරන්න පුළුවන් ඔක කොහොම වුණොත්ද මේ දෙන්න අතර සම්බන්ධතාවය ක්ලයන්ට් සහ ප්‍රොජෙක්ට් අතර සම්බන්ධතාවය සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් එක්කෝ 1 to 1 වෙන්න පුළුවන් 1 to 1 ඔන්න එක කියලා දෙනවා client සහ project දැන් බලමු එක ගන්න විදිය එක client කෙනෙක්ට එක project එකයි තියෙන්නේ ඒ කියන්නේ එක සේවාදායකයෙක් අපේ ආයතනයට ඇවිල්ලා එක project එකයි කරගන්නේ ඒ වගේම එක ප්‍රොජෙක්ට් එකකට ක්ලයන්ට්ලා එක්කනයි අපි මේ ක්‍රියාත්මක කරන අපි තුමු බැංකුවක ක්ලයන්ට් කෙනෙක් ආවා කියලා සම්පත් බැංකුවේ එතකොට ඒ ක්ලයන්ට් වෙන්නේ සම්පත් බැංක් එක. එතකොට සම්පත් බැංක් එකට ප්‍රොජෙක්ට් එකයි තියෙන්නේ. එතකොට ඒ ප්‍රොජෙක්ට් එක සම්පත් බැංකුවට තමයි ආйти. එක ක්ලයන්ට් කෙනෙක් එක්ක විතරයි සම්බන්ධ වෙන්නේ. ඒක ප්‍රායෝගික නෑ වගේ නේද? එක ක්ලයන්ට් කෙනෙක්ට ප්‍රොජෙක්ට් කීපයක් තියෙන්න පුළුවන් නේ. එයා අපිට තොරතුරු පද්ධති කීපයක අවශ්‍යතාවය කියන්න පුළුවන්. හරි. එහෙමනම් මොකද වෙන්න ඕන? එක ක්ලයන්ට් කෙනෙක්ට ප්‍රොජෙක්ට් කීපයක් තියෙන්න පුළුවන්. හැබැයි එක ප්‍රොජෙක්ට් එකක් තියෙන්න පුළුවන් එක ක්ලයන්ට් කෙනෙක්ට අදාළව විතරයි. එක ප්‍රොජෙක්ට් එකක් තියෙන්න පුළුවන් එක ක්ලයන්ට් කෙනෙක්ට අදාළව විතරයි. එහෙනම් one to many. මේක වෙන්න පුළුවන් දේවල් ටික තමයි one to one වෙන්නත් පුළුවන් one to many වෙන්නත් පුළුවන්. ඉතින් one to many වෙන්න තියෙන chance එක වැඩි. හරි. එතකොට කියනවා එක් සේවාලාභියෙකු හට ක්ලයන්ට් කෙනෙක්ට එක් ව්‍යාපෘතියකට වඩා පැවතිය හැක. ඔව් පුළුවන් නේ. one to many සම්බන්ධතාවයක් තියෙන්න පුළුවන් නේ. එක ක්ලයන්ට් කෙනෙක්ට ප්‍රොජෙක්ට් කීපයක් තියෙන්න පුළුවන්. එහෙනම් C හරි. 36ට C පමණි. 36ට C පමණි උත්තරය අංක 3. ඉතින් ඔන්න ඔය තර්ක කරන හැකියාව ඔයාලා තුල ගොඩ නැගෙන්න ඕන. අතට තමයි මම කියන්නේ ළමයෙක් ඒකක් ගන්න එහෙම. අතෝ කටපාඩම් කරලා නෙවෙයි. හරි දැන් මේ සම්බන්ධතාව ටික දුන්නා කොහොමද තියෙන කියලා දඩබඩ ගාලා කටුවට ගහගෙන වැඩේ කරගන්න පුළුවන්කම තියෙන්න ඕන. හරි. ඊළඟට යමු. 37 වෙනි ප්‍රශ්නේ. මම එදා කලින් සෙෂන් එකේදී ඔයාලට දැන් කිව්වේ ඒකයි මේක එහෙම ඒ සෙෂන් එක ගොඩක් දිග වෙනවා මේක මට විස්තර කරලා දෙන්න ඕන ඔයාලට කියලා. B 37ට සම්බන්ධතාවල උපලකි සම්බන්ධයෙන් නිවැරදි වන්නේ පහත් සඳහන් කවරක්ද? උපලකි කිව්වේ පුතේ කොලම්ස්. මේ ටේබල් වල කොලම්ස් තියෙනවානේ. ටේබල් වල කොලම්ස් ගැනයි කියන්නේ. කියනවා gender NIC gender NIC මේ තියෙන්නේ ප්‍රෝග්‍රෑමර් ටේබල් එකේ තියෙන්නේ NIC මොබයිල් ෆෝන් නම්බර් යන උපලකි සම්බන්ධතාවයේ අපේක්ෂක යතුරු වේ. අපේක්ෂක යතුරක් වෙන්න නම් මොකද වෙන්න ඕන? ඒකේ හදන ගොඩක් වෙලාවට තනි ඒ කොලම් එක ඒ කියන්නේ
මේ ඔය දීලා තියෙන ඇට්‍රිබියුට් එකට යතුරක් විදිහට ඒ තනි ඇට්‍රිබියුට් එකට යතුරක් විදිහට පෙනී ඉන්න පුළුවන් වෙනවා. යතුරක් කියලා කිව්වේ අපි කී එකක් පාවිච්චි කරන්නේ මොකටද දරුවෝ? දැන් ගොඩක් වෙලාවට කී එකක් පාවිච්චි කරන්නේ අපි වගුවේ රෙකෝඩ අනන්‍යව හඳුනා ගන්න. ජෙන්ඩ් එක පාවිච්චි කරලා පුළුවන්ද වගුවේ රෙකෝඩ අනන්‍යව හඳුනා ගන්න? අද ප්‍රෝග්‍රෑමර් වගුවේ ප්‍රෝග්‍රෑමර්ස්ලා 100 දෙනෙක්ගේ විස්තර තියෙනවා. ජෙන්ඩර් වර්ග 100ක් තියෙනවද? ඈ මාර කේස් එක තමයි ඒක. ඇයි අනන්‍යව හඳුනා ගන්න ඕනේ. මෙයාගේ ජෙන්ඩර් එක මේක. එයාට වෙනම ජෙන්ඩර් එකක්. මෙයාගේ ජෙන්ඩර් එක මේක. ඕන් උපරිම 3ක් තියෙන්න පුළුවන්. හරි. මේල් ෆීමේල් ඒ දෙකම එකතු වෙලා හැදිච්ච ජෙන්ඩර් එකක් තියෙන්න. ඒ හැර වෙන මොනවද තියෙන්න බෑ. හරි. එහෙනම් ජෙන්ඩර් 100ක් තියෙන්න බෑ. එහෙනම් එතකොට ඕක වගන්ති වැරදිනේ. මොබයිල් ෆෝන් නම්බර් මොබයිල් නම්බර් එකත් මෙහෙමයි. යම් තරමකට හරි ඒ වුණාට ජෙන්ඩර් එක දීලා තියෙනවා NIC එක. ඔව් NIC එක අපේක්ෂක යතුරක්. National Identity Card number එක. ඔව් ඒක කී එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඒක ගැටලුවක් නෑ. ඒක ගැටලුවක් නෑ. ඔය ජෙන්ඩර් එක නිසා තමයි අවුල වෙලා තියෙන්නේ. ඕන මොබයිල් ෆෝන් නම්බර් එකත් පාවිච්චි කරලා මොකද එක නම්බර් එකක් එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට තියෙනවා කියලා හිතලා ඒක යතුරක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. එතකොට එක වැරදි. දෙක ස්ටාර්ට් ඩේට් යන උපලැකිය ව්‍යුත්පන්න උපලැකියකි. ස්ටාර්ට් ඩේට් කියන එක මොකකින් හරි ව්‍යුත්පන්න කරගන්න එකද? නෑ. දැන් මෙහෙම දෙයක් ඔයාලට කියලා දීලා තියෙනවා. දැන් ඕකේ තිබ්බොත් එහෙම date of birth අපි තමයි age කියලා attribute එක මොකක් හරි table එකක තිබ්බා කියලා. age කියලා කියන්නේ derived attribute එකක්. derived attribute එකක්. හැබැයි අපි derived attributes table වලට දාන්නේ නැහැ. හරි. එතකොට table වල තියෙන්න බෑ derived attributes කියනවා. age කියන එක table වල තියෙන්නේ නැහැ. එහෙනම් මොකද්ද තියෙන්නේ? අපි පාවිච්චි කරන්නේ date of birth කියන එක. එතකොට date of birth එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය වෙලාවට database එකේ තියෙන date of birth එක අරගෙන age එක calculate කරගන්න පුළුවන්. හරි. date of birth එක කිව්වොත් එහෙම ඔයාලට බැයිද වයස ගණනය කරන්න පුළුවන්. database එකේ date of birth එක තියාගත්තා නම් හරි. age කියන්නේ derived attribute එක. එතකොට derived attribute කියන ඒවා table වල තියන්නේ නැහැ. ඒ නිසා start date end date කියන එකේ ගැටලුවක් නැහැ. දෙක වැරදි. තුන NIC උපලැකිය ගැන කියන්නේ. NIC උපලැකිය තියෙන්නේ කොහෙද? මෙන්න මේ ප්‍රෝග්‍රෑමර් කියන table එකේ. NIC උපලැකිය ප්‍රෝග්‍රෑමර් සම්බන්ධතාවයේ විකල්ප යතුරක්සේ සැලකිය හැකිය. ඔව්. ඒක හරි කියලා මම කියනවා. ඒක හරි කියලා කියනවා. ඇයි ඒක හරි කියලා කියන්නේ? දැන් මේකේ තියෙන අපේක්ෂක යතුරු ටික අපි ගමුකෝ. මොනවද මේකේ තියෙන අපේක්ෂක යතුරු? එහෙම නැත්නම් candidate keys. අපේක්ෂක යතුරු කියලාත් කියනවා, නිරූප්‍ය යතුරු කියලාත් කියනවා. මොනවද? ප්‍රෝග්‍රෑමර් ID එක යතුරක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රෝග්‍රෑමර් ID. ඊට පස්සේ ආය යතුරක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් තනි ඇට්‍රිබියුට් එකක් තියෙනවා NIC එක. තව ඕනනම් අපිට ඩිග්‍රී එක යතුරක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. බෑ. එකම ඩිග්‍රී එක කී දෙනෙක්ට නම් තියෙනවද? යුනිවර්සිටි එක එකම යුනිවර්සිටි එකේ කී දෙනෙක් නම් ඉන්නවද? එතකොට මොබයිල් ෆෝන් නම්බර් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු මෙහෙම එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට එක මොබයිල් ෆෝන් නම්බර් එක ගානේ තියෙන්නේ කියලා හිතුවොත් මොබයිල් ෆෝන් නම්බර් එක ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කොහොම හිතලාද? මොබයිල් ෆෝන් නම්බර් එකක් ගත්තොත් ප්‍රෝග්‍රෑම් එකම මොබයිල් නම්බර් එක ප්‍රෝග්‍රෑමර්ස්ලා දෙන්නෙක් දාලා නැහැ කියලා හිතාගෙන. ඒක ඔප්ෂනල් විදිහට ගමුකෝ ඈ. මම නිකන් ඔය කියන්නේ. හොඳ යම් කිසි ගැටලුවක ඕක තිබ්බොත් එහෙම කියලා විශේෂයෙන්ම කියලා තිබ්බොත් එක ප්‍රෝග්‍රෑමර් කෙනෙක්ට එක නම්බර් එකක් විතරයි තියෙන්නේ කියලා කිව්වොත්
ඔය කියන කතන්දරේ හරි. ඒක යතුරක්. ඔන්න කැන්ඩිඩේට් කීස් ටික. ඒකෙන් දැන් ප්‍රාථමික යතුර විදිහට තෝරගෙන තියෙනවා ප්‍රයිමරි කී එක විදිහට තෝරගෙන තියෙනවා මොකද්ද? ප්‍රෝග්‍රෑමර් ID. ප්‍රෝග්‍රෑමර් ID. හරි. එතකොට ප්‍රාථමික යතුරු තෝරගත්තාම විකල්ප යතුරු කීපයක් අතරින් ප්‍රාථමික යතුර තෝරගත්තාම ඉතිරි වෙන යතුරු වලට මොනවද කියන්නේ? විකල්ප යතුරු. Alternative keys. විකල්ප යතුරු. Alternative keys. මොනවද මේකේ විකල්ප යතුරු බවට පත් වෙන්නේ? NIC එකයි මොබයිල් ෆෝන් නම්බර් එකයි. මොබයිල් ෆෝන් නම්බර් කියන එක හැම වෙලාවෙම ගන්න බෑ. ඒක විශේෂයෙන් දීලා තිබ්බොත් ඕන් ගන්න පුළුවන්. එහෙම හිතාගෙන මම මේ ලියන්නේ. පටල ගන්න එපා. හරි. එහෙනම් විකල්ප යතුරක් දෙන්නයි C කියලා ගන්නේ. ඔව්. ඒක හරි. තුන්වෙනි උත්තරේ හරි. ඊට පස්සේ කියනවා start date උපලැකිය work for සම්බන්ධතාව සඳහා ආගන්තුක යතුරකි. නෑ දැන් අපි ඉස්සෙල්ලා ඇන්දවකට. හරි. ඔයාලා ළඟ ඇඳපු එක ඇති. start date සහ end date කියලා කියන්නේ work for එකේ attributes. මොකද්ද? සම්බන්ධතාවයක් මත පිහිටි attribute දෙකක් නේද මේ start date සහ end date කියලා කියන්නේ. එහෙනම් සම්බන්ධතාවයක් මත පිහිටි attribute දෙකක් නම් ඒවට අපි කියනවා මොකද්ද? descriptive attribute. ඒ කියන්නේ විස්තරාත්මක උපලක්ෂණ කියලා. සම්බන්ධතාවයක් මත යම් කිසි උපලක්ෂණ තියෙනවා නම් මොනවද කියන්නේ? විස්තරාත්මක උපලක්ෂණ කියලා. හරි. ඒ කියන්නේ දැන් මේ කියපු දේවල් දරුවෝ හොඳට ඔය MCQ 50ට මදාලා හොඳ විවරණයක් ලියා ගන්න කියපු දේවලුත් එක්ක මොකද දැන් ඔයාලට තව පොඩි කාලයක් හම්බෙලා තිනවා. අතිරේක කාලයක් හම්බෙනවා අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ ඔක්තෝබර් වල එක්සෑම් එක තියන්නේ නොවැම්බර් හෝ දෙසැම්බර්. බොහෝ දුරට දෙසැම්බර් වලට යන්න ප්‍රවණතාවයක් තියෙනවා. දන්නේ දැනට ආරංචියේ විදිහට නොවැම්බර් වල 2021 A-level exam එක තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ නිසා දැන් තව කාලේ හම්බුණානේ දැන් මේවා ඉගෙන ගන්න දැන් මේ වගේ ප්‍රශ්න නිතර ඇහෙනවනේ. එතකොට මේ දේවල් ටික ඉගෙන ගත්තාම ආයෙ සිලබස් එකේ පාඩම් මෙහෙම ඔයාලා හිතන්න එපා. අපි අර පාඩම වෙනම, logic gates වෙනම, web development වෙනම, ඊට පස්සේ database වෙනම වෙනම පාඩම් කරනවා කියලා හිතාගත්තොත් එහෙම කවදාවත් ඕක ඉවර කරන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා papers කරන ගමන්ම ඒ ප්‍රශ්නයක් තිබ්බහම ඒ ප්‍රශ්නෙට අදාළ තියරි ටික බලා ගන්න පුරුදු වෙන්න. හරි. ඒ කරලා ඒක හොඳට තහවුරු කරගන්න. ඒකේ දේවල් ටික බෑග්ග්‍රවුන්ඩ් එක හොඳට වටපිටාව කියවලා ඒකේ අවබෝධ කරගන්න ඕන දේවල් ටික අවබෝධ කරගෙන ඒක හොඳට ඔළුවට දාගන්න. එහෙමයි කරන්න ඕන. නැතුව ඔයාලා කරන විදිහට ඔයාලා හිතාගෙන ඉන්න විදිහට පාඩමෙන් පාඩම ඉවර කරගෙන යන්න ගියොත් එහෙම මේ කපේට ඔය කෙරුවා ඉවර වෙන්නේ නැහැ. හරි. ඒ නිසා දැන් පාස් පේපර්ස් ටික ඩිස්කස් කරගෙන යද්දී අපි දැන් අවුරුදු 6ක ඒවානේ දැන් මට තව වෙලාව හම්බුණා දෙසැම්බර් වලට එක්සෑම් ගියොත් එහෙම 11 12 13 14 2011 2012 2014 පේපර්ස් ටිකත් කරනවා. හරි. එතකොට සෑහෙන MCQ ප්‍රමාණයක් රචනා ව්‍යුහගත ආවරණය වෙලා ඒවා විස්තර කරද්දී ඔයාලා ඒ තියරි ටික බැලුවා කියලා කියන්නේ සම්පූර්ණ සිලබස් එකම කවර් වෙන දරුවා. ආය ඒක අහන්න දෙයක් නෑ. දැන් මේ කියන විදිහට ඔන්න හතරවෙනි උත්තරේ අපි කතා කරා 5 work for සම්බන්ධතාවයේ ඇති සෑම උපලැකියානම ඒ කියන්නේ රෙකෝඩ් එක ටේබල් එකේ තියෙන දත්ත රෙකෝඩ් ගැන කියන්නේ work for එකේ මේ යටම තියෙන ටේබල් එකේ සෑම උපලැකියානකම project ID භාවිතයෙන් අනන්‍යව හඳුනාගත හැකියි. බෑ project ID භාවිතයෙන් බෑ. programmer ID සහ project ID කියන දෙකම භාවිතයෙන් තමයි රෙකෝඩ් අනන්‍යව හඳුනගන්නේ. නැතුව programmer ID විතරක් පාවිච්චි කරලා හෝ project ID විතරක් පාවිච්චි කරලා රෙකෝඩ් අනන්‍යව හඳුනගන්න බෑ. ඇයි ඒ තියෙන්නේ සංයුක්ත ප්‍රාථමික යතුරක් composite primary කී එකක්. එතකොට මේ attributes දෙකම එකතු වෙලා තමයි ප්‍රාථමික යතුර හැදිලා තියෙන්නේ. එනවා
රෙකෝඩ් අනන්‍යව හඳුනා ගන්න ප්‍රෝග්‍රෑමර් ID සහ ප්‍රොජෙක්ට් ID යන උපලක්ෂණ දෙකම භාවිතයෙන් රෙකෝඩ් අනන්‍යව හඳුනා ගනී. හරි. එතකොට දැන් මේ නිකාම උත්තර විතරක් ලියාගෙන යන්න එපා දරුවෝ. ඒවට අදාළ දේවල් උත්තරේ විතරක් ලකුණු කරගෙන යන්න එපා කම්මැලිකමට. ඒ අදාළ දේවල් ටික හොඳට මේ විස්තර ඇතුව කියලා දෙන්නේ ඔයාලට මේ ඕන වෙනවා කියලා දන්න නිසා. හරි. එහෙනම් උත්තරේ අංක 3 37ට අපි උත්තරේ 3 ගමු. හරි. ප්‍රශ්න අංක 38 මෙහෙම කියනවා. පහත් සඳහන් වගන්ති අතුරෙන් නිවැරදි වන්නේ කවරක් නිවැරදි වන්නේද කියලා අහනවා. සියලු සම්බන්ධතා තෙවැනි ප්‍රමත අවස්ථාවේ පවතී. හරි. third normal form එකට compatible කියලා කියනවා. තුන්වෙනි ප්‍රමත කරන මට්ටමට ඇවිල්ලා කියලා කියනවා. එතකොට දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපිට මේ ටේබල් වලට දත්ත දාලා පෙන්නලා නැහැ. right. එතකොට ඒ නිසා ඔතන පොඩි ගැටලුවක් තියෙනවා. අනේ නිවැරදි වගන්තිය මොකක්ද කියලා. හරි අපි පොඩ්ඩක් මේ මතක් කරගෙන යමුකෝ. මෙහෙම ෆස්ට් නෝමල් ෆෝම් එකේ තියෙන්න නම් මොනවද තෘප්ත කරලා තියෙන්න ඕන කරුණු, සෙකන්ඩ් නෝමල් ෆෝම් එකට මොනවද? ඒ දේවල් ටික දැන් මතක් කරගන්න. එතකොට දැන් ඔයාලා මේ ප්‍රශ්නේ කරලා මේකට විස්තර මේ ප්‍රශ්නේ ආශ්‍රිතව සිද්ධාන්ත ටික බලාගද්දි ප්‍රමතකරණය බලා ගන්නවා. එතකොට ප්‍රමතකරණය කියලා කියන්නේ ඔයාලා දන්නවද දරුවෝ? ගොඩාක් වැදගත් දෙයක්. එතකොට මේ ප්‍රමතකරණය ඔයාලට සමහරවිට තව පේපර් එක දෙකක් අහු වෙනවා. එතකොට මේ ප්‍රශ්න ටික ඔයාලගේ හරියනවා සහ එතකොටත් තව පාරක් ප්‍රමතකරණය බලපන්. ප්‍රමතකරණය සුපිරියටම හරියනවා. එතකොට මොකද වෙන්නේ? අන්න ආපහු ප්‍රමතකරණය මතක් කරගන්න ඕන වෙලාවට මතක් කරගන්න පුළුවන්. නැත්තම් වෙනම ඩේටාබේස් පාඩම් කරන්න හිටනම් කවදාවත් වෙන වැඩක් නෙවෙයි. දැන් මේ කාලේ ඔය වැඩේ තමයි කරන්න හොඳම දේ. ඒ කියන්නේ පාස් පේපර්ස් කරන්න කියලා කියන්නේ විභාග කිට් වෙලා. ඒකනේ. ඒකට ආශ්‍රිතව ඔයාලා ප්‍රශ්න ඇහෙන තැන් මොනවද කියලා දැනගන්නවා. පාඩම් කරන්න ඕනේ මොනවද කියලා දැනගන්නවා. හරි. අත්‍යවශ්‍ය දේවල් ටික මතක් කරගන්න chance එකක් හම්බ වෙනවා. බලමු. ෆස්ට් නෝමල් ෆෝම් එකට බලන කරුණු කීපයක් තියෙනවා. ෆස්ට් නෝමල් ෆෝම් මොනවද බලන්නේ? මල්ටි වැලියුඩ් ඇට්‍රිබියුට්ස් තියෙන්න බෑ. බහු අගයන් සහිත උපලක්ෂණ තියෙන්න බෑ. බහු අගයන් සහිත උපලක්ෂණ පැවතිය නොහැක. ඊළඟට මොනවද? රෙකෝඩ් අනන්‍යව හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕන. රෙකෝඩ් අනන්‍යව හඳුනාගත හැකි විය යුතුයි. තව මොනවද බලන්නේ? තව සංයුක්ත උපලක්ෂණ තියෙන්න බෑ. සංයුක්ත උපලක්ෂණ පැවතිය නොහැක. සංයුක්ත උපලක්ෂණ තියෙන්න බෑ. හරි. ඔන්න ඔය දේවල් ටික තමයි මේකේ තියෙන නීති ටික. සෙකන්ඩ් නෝමල් ෆෝම් එකේ මොනවද බලන්නේ? ආංශික පරායක්තතාව නොතිබිය යුතුයි. හරි. පළවෙනි ප්‍රමතකරණයට සම්පූර්ණ වේලා තියෙන්න ඕන වගුව
first normal form දක්වා සම්පූර්ණ වී තිබිය යුතුයි. ඊළඟට වද ඊළඟ කාරණේ ආංශික පරායක්තතාව partial dependency නොතිබිය යුතුයි. ආංශික පරායක්තතාව නොතිබිය යුතුයි. ඊළඟට තව මොනවද? ඔය දෙක විතරයි. ඊළඟට third normal form එක. තුන්වෙනි ප්‍රමතකරණයට. හරි. තුන්වෙනි ප්‍රමතකරණයට බලන්න අපි ඒක second normal form එක දක්වා සම්පූර්ණ වෙලා තියෙන්න ඕන. second normal form දක්වා සම්පූර්ණ වී තිබිය යුතුයි. තව බලනවා transitive dependency. මොකද්ද transitive dependency කියලා කියන්නේ? සංක්‍රාන්ති පරායක්තතාව නොතිබිය යුතුයි. සංක්‍රාන්ති පරායක්තතාව. දැන් මේ ටික ආවව මතක් කරගන්න ඕන. මොකද්ද ආංශික පරායක්තතාව, සංක්‍රාන්ති පරායක්තතාව කියන්නේ මොකද්ද කියලා? සංක්‍රාන්ති පරායක්තතාව නොතිබිය යුතුයි. ඔන්න ඔය දේවල් ටික තමයි බලන්නේ. අන්න normal form වලදී බලන කරුණු ටික. දැන් මේ කියන විදිහට සියලු සම්බන්ධතා දෙවැනි ප්‍රමත අවස්ථාවේ තියෙනවා කියලා කියනවා. එතකොට දැන් මෙහෙම දෙයක් තියෙනවා. දැන් මෙතන සාමාන්‍යයෙන් මේ ටේබල් ටික දිහා බලපුවහම සංක්‍රාන්ති පරායක්තතාව තියෙන තැන් අපිට අහුවෙන්නේ නෑ. හරි බලමු ෆස්ට් නෝමල් ෆෝම් එකේ ඉඳන් බලාගෙන යමුකෝ. කියනවා සියලු සම්බන්ධතා තෙවැනි ප්‍රමද අවස්ථාවේ පවතී. ඒක පොඩ්ඩක් පැත්තකින් තියමු. ප්‍රෝග්‍රෑමර් හැරුණු විට අනෙක් සියලු සම්බන්ධතා තෙවැනි ප්‍රමත අවස්ථාවේ පවතී. ප්‍රෝග්‍රෑමර් කියන ටේබල් එකේ තෙවැනි ප්‍රමතකරණයට නැද්ද? ප්‍රයිමරි කී එකක් තියෙනවා. හරි. ඒ හැර එතකොට මේකේ සංයුක්ත ප්‍රාථමික අතුරක් නෙවෙයි තියෙන්නේ. ඒතර සංයුක්ත ප්‍රාථමික අතුරක් තිබ්බොත් තමයි මේ ආංශික පරායක්තතාව සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ සංක්‍රාන්ති පරායක්තතාව. සංක්‍රාන්ති පරායක්තතාව ඩිග්‍රී යුනිවර්සිටි. නෑ එහෙම දෙයක් පේන්නත් නෑ. ප්‍රෝග්‍රෑමර් කියන එකේ වරදක් පේන්නේ නැත්තේ වෙන ප්‍රමතකරණේ තියෙනවා ඒක. නෑ කියන්න බෑ. අර මෙතන දේවල් එහෙම මොනවත් වෙලා නෑ. 3. ක්ලයන්ට් හැරුණු විට අනෙක් සියලු සම්බන්ධතා තෙවැනි ප්‍රමත අවස්ථාවේ. ක්ලයන්ට් එක තෙවැනි ප්‍රමතකරණයට නෑ කියන්න එක තැනක් තමයි එහෙම උපකල්පනය කරනවා නම්. අර ක්ලයන්ට් කියන එක තුන්වෙනි ප්‍රමතකරණේ නෑ කියන එකට උපකල්පනයක් විදිහට ගන්නවා නම් ඒ බහුවගයන් සහිත උපලක්ෂණ පැවතිය නොහැක කියලා කියනවනේ. දැන් ඔතෙන්ද එන්නම් මම කතාවට. මල්ටි වැලියුඩ් ඇට්‍රිබියුට් එකක් ඔකේ තියෙනවා කියලා පේනවා. ඇඩ්‍රස් එක අපි සාමාන්‍යයෙන් ඩේටාබේස් වලදී ගන්නේ කොටස් 3කට. ඔයාලා ෆෝම් ෆිල් කරද්දී line 1, line 2, line 3 කියලා කොටස් 3කටයි ගන්නෙ. එතකොට දැන් එකවර ඇඩ්‍රස් කියලා දුන්නොත් එහෙනම් මොකද්ද? ගෙදර අංකය, අහවල් වීදිය මෙන්න
ඔය විදිහට එකම කොලම් එකේ දාන්න වෙනවා එක රෙකෝඩ් එකකට අදාළව. එක රෙකෝඩ් එකකට අදාළව ඔන්න ඔය විදිහට දාන්න වෙනවා. බහුවගයන් සහිත උපලක්ෂණයක් තමයි ඇඩ්‍රස් කියලා කියන්නේ. එහෙම ගත්තාම එතකොට බහුවගයන් සහිත උපලක්ෂණයක් තියෙනවා කියලා කියන්නේ ෆස්ට් නෝමල් ෆෝම් එකකටවත් නෑ. ෆස්ට් නෝමල් ෆෝම් එකට නැත්තම් ආය අනිත්‍යව ගැන කතා කරන්න දෙයක් නෑ. හරි. ඔන්න ඒක හරි. තුන්වෙනි එක හරි වගේ නේ. 4 ප්‍රොජෙක්ට් හැරුණු විට අනෙක් සියලුම සම්බන්ධතා. ප්‍රොජෙක්ට් එකේ එහෙම කිසි අවුලක් පේන්නේ නැහැ. ප්‍රොජෙක්ට් ID, ප්‍රොජෙක්ට් name, client ID, start date, multi valued attribute නැහැ. ඒතර සංයුක්ත උපලක්ෂණ මේ සංයුක්ත ප්‍රාථමික අතුරක් නෙවෙයි තියෙන්නේ. ඒ නිසා ආංශික පරායක්තතාව නැහැ. මේක ඇතුලේ සංක්‍රාන්ති පරායක්තතාව පේන්නේ නැහැ. හරි. ආයෙනම් ඒකත් ඒ කියන්නේ ඒක වැරදි. ප්‍රමත කරන අවස්ථාවේ ප්‍රොජෙක්ට් හැරුණු විට ප්‍රොජෙක්ට් එක නැහැ කියලා කියන ප්‍රොජෙක්ට් එකත් තුන්වෙනි ප්‍රමතකරණේ තියෙනවා. 5 work for හැරුණු විට. ඒ කියන්නේ work for කියන සම්බන්ධතාවය. work for කියන ටේබල් එක තුන්වෙනි ප්‍රමතකරණේ නැතිලු. නෑ කිසි අවුලක් නෑ. start date කියන එකත් program ID සහ project ID මත දෙකම මත රඳා පවතිනවා. end date කියන එකත් program ID project ID කියන දෙකම මත රඳා පවතිනවා. ප්‍රාථමික යතුරේ කොටසක් මත විතරක් නෙවෙයි. දැන් start date කියප එක දැන් project එක සහ programmer කියන දෙන්න මතම රඳා පවතිනවා. ඒත් එක්කම end date මේ ව්‍යාපෘති අවසන් කරපු දවස හරි එහෙම නැත්නම් මේකෙන් අයින් වුණ දවස හරි ඒ දෙකම රඳා පවතිනවා මොකක් මතද? program ID සහ project ID මත. එතකොට ආංශික පරායක්තතාවක් සිද්ධ වෙන්නේ නැහැ. ඔන්න ඒක work for කියන එකත් තුන්වෙනි ප්‍රමතකරණේ තියෙනවා. එතකොට නැත්නම් මොකද්ද? client table එක තුන්වෙනි ප්‍රමතකරණේ නැහැ. මෙහෙම හිතන්න පුළුවන් mobile phone numbers එකයි දාන්නේ. හරි. එක programmer කෙනෙක්ට එකයි. මෙතන එක client කෙනෙක්ට එක ටෙලිෆෝන් නම්බර් එකක් විතරක් තියෙනවා කියලා උපකල්පනය කරොත් ඒ දෙක මල්ටි වැලියුඩ් වෙන්නේ නැහැ. හැබැයි ඇඩ්‍රස් කියන එක දැන් කොටස් 3ක් විතර තියෙනවානේ. එතකොට ඒක මල්ටි වැලියුඩ් තමයි. එහෙනම් උත්තරේ 3. 38ට උත්තරේ 3 විදියට බාරගමු. ප්‍රශ්නාංක 38 උත්තරේ 3. ප්‍රශ්නාංක 39ට යමු. මෙහෙම කියනවා. පහත දක්වා ඇති දත්ත සමුදා සංරෝධක සලකා බලන්න. constraints. ප්‍රාථමික යතුර දත්ත ප්‍රරූපය ආගන්තුක යතුර. දත්ත සමුදා වගුවක දත්ත අනුපිටපත් කිරීමට පරිශීලකයින්ට ඉඩ නොදෙනු ලබන්නේ ඉහත පෙන්වා ඇති කවර සංරෝධකයද? එහෙම නැත්නම් සංරෝධකද කියලා අහනවා. හරි. දැන් මේක පොඩ්ඩක් පැහැදිලි කරලා දුන්නොත් හොඳයි වගේ. එතකොට මේ ප්‍රශ්නයට අදාළව ප්‍රමතකරණයේ විශේෂයෙන් මේ සංක්‍රාන්ති පරායක්තතාව, transitive dependency, ආංශික පරායක්තතාව මතක් කරගන්න. මම මෙහෙම උදාහරණයක් ගන්නම්කෝ. 39 වෙනි ප්‍රශ්නය. employee කියලා ටේබල් එකක් ගන්නවා. employee ID primary key එක. employee name ඔහොමම columns කීපයක් ගන්නවා. අපි තුමු columns කීපයක් තිබ්බා කියලා. columns කීපයක් තිබ්බා. ඊළඟට මම තව ටේබල් එකක් ගන්නවා department. department
එතකොට මේකේ ගන්නම් department ID primary key එක. හරි ඊට පස්සේ තව columns කීපයක් ගන්නම් department name location email ඔහොමම තියෙනවනේ. ඔන්න table දෙක හදාගත්තා. දැන් අපි හිතමු මෙහෙම. මේක department table එකේ primary key එක employee එකට foreign key එක වෙලා කියලා. හිතමු මෙහෙම. employee සහ department අතර සම්බන්ධතාවය සැලකමු. එක employee කෙනෙක් එක department එක විතරයි වැඩ කරන්නේ. එක employee කෙනෙක් එක department එක විතරයි වැඩ කරන්නේ. ඒත් ඒ වගේම තමයි එක department එක employeesලා ගොඩක් ඉන්න ඕනේ. එහෙනම් one to many සම්බන්ධතාවයක්. එහෙනම් one පැත්ත තියෙන්නේ මොකද්ද? ඔවනේ one to many සම්බන්ධතාවය. department පැත්තේ තියෙන primary key එක many පැත්තට foreign key එක වෙනවා. employee එකට foreign key එක වෙලා යනවා. department ID. මේක හරි. දැන් එතකොට මේක මෙතෙන්ද foreign key එක වෙලා යනවා. දැන් මෙහෙමනේ. අතෝ මේක තියෙන්නේ departments තුනයි කියලා ආයතනේ D1, D2, D3. D1 එකේ employeesලා ගොඩක් ඉන්න පුළුවන්. මෙයා D1, මෙයා D1. මෙයා D3. ආයේ මෙයා D1. මෙයා D2. මෙයා D1. මෙයා D3. හරි. ඒ කියන්නේ සේවකයෝ ගත්තාම එක ඩිපාර්ට්මන්ට් එක D1 එකේ කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඒතර මේ foreign key එකේ තියෙන එකම අගය department ID එක නැවත නැවත යෙදিলা තියෙනව නේද? හරි. එතකොට හැබැයි දැන් මෙතන තියෙන අගයන් විතරයි මෙතන තියෙන්න පුළුවන්. මොකද සේවකයෙක් වැඩ කරන්න පුළුවන් වෙන්නේ මෙතන තියෙන department වල විතරයි. එතකොට මෙතන තියෙන department ID වලින් එකක් තමයි මෙතන තියෙන්න පුළුවන්කම තියෙන්නේ. හරි. එතකොට මෙතන නැති department ID මෙතන තියෙන්න විදිහක් නැහැ. එහෙම department එකක් තියෙන්න එපා. තියෙන එක තමයි වැඩ කරන්න ඕනේ. එතකොට එකම ID එක නැවත නැවත යෙදෙන්න පුළුවන්. හැබැයි employee ID එක එකම නැවත නැවත යෙදෙන්න පුළුවන්ද? බෑ. primary key එකනේ. E1 E2 E3 ඔහොම ගන්න පුළුවන්. එතකොට දැන් data type එක බලපානවද? මේකේ data type එක මොකද්ද? int ගන්න පුළුවන්. මේකේ data type එක වාචා ගන්න පුළුවන්. හරි. එතකොට data type එකෙන් මේ එකම தත්ත්වය නැවත නැවත සටහන් වෙනවද කියලා අදාළත්වයක් නැහැ. එහෙනම් මොකද්ද කියන්නේ? දත්ත සමුදා වගුවක දත්ත අනුපිටපත් කිරීමට පරිශීලකයන්ට ඉඩ නොදෙනු ලබන්නේ primary key එකෙන්. මේකෙන් දත්ත අනුපිටපත් වෙනවා. duplicate වෙනවා. එකම දත්ත නැවත නැවත යෙදෙනවා. එහෙනම් A පමණි 39ට උත්තරය අංක 1. 39ට උත්තරය අංක 1. ප්‍රශ්න අංක 40 මෙහෙම කියනවා. වගු කීපයක් දීලා තියෙනවා. බලමු මේ වගු වල තියෙන්නේ මොනවද කියලා. delete from item යන SQL වගන්තිය ක්‍රියාත්මක කළ විට දත්ත සමුදාය කළමනාකරන පද්ධතිය මගින් කුමන ක්‍රියාව සිදු කරයිද? හරි. මම පොඩ්ඩක් ඒක ස්ක්‍රීන් එකට ගන්නවා. මෙන්න මේ විදිහේ වගු 4ක් දීලා තියෙනවා. delete from item
දැන් ඩිලිට් ප්‍රකාශනය ගැන ඔයාලට උගන්වද්දි කියනවා මෙන්න මෙහෙම. delete okay syntax එක දෙන්නේ මෙහෙමයි. delete from table එකේ නම. table name. where එකත් එක්ක කොන්දේසිය තියෙන්න ඕන condition. where එකත් එක්ක මොකක් හරි කොන්දේසිය සලකන ලද කොන්දේසිය මොන රෙකෝඩ් එකද අයින් කරන්න කියලා හොයාගන්න උදව් වෙන කොන්දේසිය. මොකද්ද? delete කරන්න ඕන රෙකෝඩ් හොයාගන්න අදාළ වෙන කොන්දේසිය මෙතන තියෙන්න ඕන. දැන් මේක නොතිබ්බොත් where condition එක නොතිබ්බොත් මොකද වෙන්නේ? delete from table name. delete from item කියව ගාම item table එක සම්පූර්ණයෙන්ම හිස් වෙලා යනවා. එක රෙකෝඩයක් නෙවෙයි delete from item කියවම table එකම හිස් වෙලා යනවා. table එක තියෙනවා table එකේ තියෙන දත්ත රෙකෝඩ් උපල කියාන delete වෙලා යනවා. delete from item එක කොහෙද තියෙන්නේ? 2 item වගුවේ ඇති සියලු උපල කියාන රෙකෝඩ් ලොප් කිරීම ලොප් කරනවා කියලා කියන්නේ delete කරන එක වෙනවා. උත්තරය අංක 2 40ට 2 වෙන්න ඕන. උත්තරේ 2. හරි එතකොට දැන් මේ එපිසෝඩ් එක ටිකක් වැඩි වෙලාවක් ගියානේ මට මේ ටික ඔයාලට විස්තර කරලා දෙන්න. හරි ඊළඟ MCQ 10ට තව එපිසෝඩ් එකක් අරගෙන එනවා. ඊළඟ එපිසෝඩ් 10යි ඊට පස්සේ ව්‍යුහගත පේපර් එකට වෙනම එපිසෝඩ් එකක් රචනා පේපර් එකට වෙනම එපිසෝඩ් එකක් විදිහට අරගෙන එනවා. එහෙනම් දරුවනේ මේ ටික හොඳට කියලා දීපු දේවල් ටික ආපහු බලා ගන්න, ඒ දේවල් ටික තේරුම් ගන්න. එතකොට ඔයාලට තේරෙයි තව පේපර් දෙකක් විතර යද්දී දැන් මේ ඔක්කොම ටික අපි බලාගෙන තියෙන්නේ. يعني සිලබස් එකේ 80ක් 90ක් විතර දැන් අපි කවර් කරගෙන තියෙන්නේ කියන එක දැනෙන්න පටන් ගන්නවා. එතකොට විශ්වාසයක් ඇති වෙනවා. හරි ඉතින් මේ ඒ විශ්වාසෙත් එක්ක තමයි අපි ඉස්සරහට වැඩ කරගෙන යන්න ඕන. රයිට්. එතකොට දැන් තව කවුරු හරි මේක බලන ළමයෙක්ට පේපර් ක්ලාස් එකට ජොයින් වෙන්න ඕනේ නම් කරන්න තියෙන්නේ මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් ඒ වෙන එක 070 3 24 28 අංකයට WhatsApp message එකක් දාන්න. එතකොට එයාට මේ වැඩි විස්තර ටික දැනගෙන සම්බන්ධ වෙන්න පුළුවන්. හරි දරුවෝ එහෙනම් ඊළඟ සෙෂන් එකේදී අපි ඊතුරු MCQ 10 ඩිස්කස් කරලා ඉවර කරමු.